ප්‍රශ්නයක් තමයි තොල් කළු වෙන එක. ඉතින් අන්න ඒ ගැටලුවට හොඳ විසඳුමක් තමයි අද මම ඔයාලා වෙනුවෙන් කතා කරන්න යන්නේ. හායි යාළුවනේ, ඉතින් කොහොමද ඔයාලට? ඔන්න අදත් තාම මම මගේ යාළුවෝ වෙනුවෙන් ලස්සන වීඩියෝ එකක් අරගෙන ඊට කලින් ඔයාලා තාමත් මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අපේ අද වීඩියෝ එකට. ඉතින් අද මම මගේ යාළුවෝ වෙනුවෙන් කතා කරන්න හිතුවා මේ දවස්වල ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි තොල් කළු වෙන එක. ඉතින් අන්න ඒ ගැටලුවට හොඳ විසඳුමක් තමයි අද මම ඔයාලා වෙනුවෙන් කතා කරන්න යන්නේ. ඉතින් තමන්ගේ මුහුණ වගේම තමන්ගේ තොල් දෙකත් ලස්සනට තියාගන්න තමයි හැමෝම කැමති. ඉතින් අද මං කතා කරන්න යන්නේ මෙන්න මේ ඇලෝ වේරා ලිප් බාම් එක ගැන. ඉතින් ඔයාලගේ තොල් අව් පැහැ වෙලා නම් තියෙන්නේ, තොල් කළු වෙලා නම් තියෙන්නේ, ඒ වගේ ඔයාලා ඒ වගේම ඔයාලගේ තොල් වල හම යනවා නම්, තොල් ඩ්‍රයි වෙලා නම් අන්න ඒ ප්‍රශ්න වලට හොඳ විසඳුම තමයි මෙන්න මේ ඇලෝ ලිප් බාම් එක. ඉතින් බාල මේ කියන්නේ ලිප්ස්ටික් වර්ග පාවිච්චි කරලා ඔයාලගේ තොල් කළු වෙලා නම්, ඔයාලගේ තොල් හානියට පත් වෙලා නම් මෙන්න මේ ඇලෝ වේරා ලිප් බාම් එක පාවිච්චි කරලා බලන්න ඔයාලට ගොඩක් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. මමත් පාවිච්චි කරන්නේ මේක. දැන් වෙළඳ පොළේ ගොඩක් හොඳ ඉල්ලුමක් තියෙනවා මෙන්න මේ ඇලෝ වේරා ලිප් බාම් එකට. ඉතින් නොයෙකුත් වර්ගයේ වෙළඳ පොළේ විවිධ නිෂ්පාදන වර්ග තියෙනවා, ලිප්ස්ටික් වර්ග, ලිප් බාම් වර්ග. ඉතින් මේවා පාවිච්චි කරලා උපරිම පැය භාගයක් විතර තමයි තොල් වල රැඳෙන්නේ. ඒ වුණාට ඒකෙන් ප්‍රතිඵලයක් ලැබෙන්නේ නැහැ. තොල් තවත් කළු වෙනවා, තවත් ඩ්‍රයි වෙන්න බලනවා, තොල් වල හම යන්න බලනවා. ඉතින් අන්න ඒ ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලා බාල අනුකරණ වලට රැවටෙන්නේ නැතුව ඔරිජිනල්ම නිෂ්පාදන මිලදී ගන්න වග බලා ගන්න ඕනි. ඉතින් යාළුවනේ ඒ වගේම තමයි ඔයාලට ලිප්ස්ටික් එකක් පාවිච්චි කරන්න ඕනිම නැහැ. මොකද මේ ලිප් බාම් එකෙන් ඔයාලගේ තොල් රෝස පාට කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට දවස පුරා නැවුම් ඉන්න පුළුවන්. ඔයාලගේ දෙතොල් මොයිස්චරයිසින් කරගැනීමේ හැකියාවක් තියෙනවා මෙන්න මේ ඇලෝ වේරා ලිප් බාම් එක පාවිච්චි කිරීම මගින්. ඉතින් ඇලෝ වේරා කියන්නේ ගොඩක් හොඳ අමුද්‍රව්‍යයක්. ඔයාලගේ තොල් වල මොයිස්චරයිසින් ගතිය රඳා පවත්වා ගන්න පුළුවන්. ඔයාලගේ තොල් වල තෙතමනය ආරක්ෂා කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ ලිප් බාම් එක ඔයාලට උදේට රාත්‍රී කාලයට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගමනක් බිමනක් යනකොට ගාන්න පුළුවන්. ඉතින් රාත්‍රියේ නින්දට යාමට පෙර හොඳින් ඔයාලගේ දෙතොල් වල මේක ආලේප කරලා නින්දට යන්න. ඉතින් උදෑසන කාලයේදීත් ඔයාලා මේක පාවිච්චි කරන්න. ගමනක් බිමනක් යනකොට උනත් මේක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා, ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට ලිප්ස්ටික් එකක් ගන්න අවශ්‍ය නැහැ. මේ ලිප් බාම් එක පමණක් හොඳටම ප්‍රමාණවත්. මොකද මේකේ ලස්සන පාටක් ගන්න පුළුවන් ඔයාලගේ තොල් වලට ලස්සන රෝස පාටක්. ඉතින් ඔයාලට දවස පුරාම ඔයාලගේ තොල් ඩ්‍රයි කරගන්න නැතුව, ඒ වගේම තොල් වල තෙතමනය රැකගනිමින් ඔයාලට දවස පුරාම මේකේ ඉන්න පුළුවන්. ඒ වගේ විශේෂයෙන් කියන්න ඕන මේක කිසිම වතුර ගෑවත් මොන විදිහටවත් මේ ලිප් බාම් එක දෙතොල් වලට ආලේප කරපුවාම යන්නේ නැහැ. ඒ පාට ඒ විදිහටම තියෙනවා. ඒ හින්දා කිසිම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. සමහර වෙලාවට ඔය ලිප් බාම් වර්ග එක එක ලිප්ස්ටික් වර්ග පාවිච්චි කරපුවාම අපි කෑම බීම කනකොට වතුර බොනකොට ඒවා යන්න බලනවා. තොල් වලින් මැකෙන්න බලනවා. ඒ වුණාට මේක ගාපුවාම එහෙම කිසිම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. දෙතොල් වල ඒක ඒ විදිහටම ගාපු විදිහටම තියාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඒ වගේම තමයි මේක 99%ක්ම අඩං කරලා තියෙන්නේ ඇලෝ වේරා. ඉතින් ඔයාලට මොයිස්චරයිසින් හොඳ දෙතොල් දෙකක් ලබා ගන්න අවශ්‍යයි නම් ඔයාලා අදම පාවිච්චි කරලා බලන්න මෙන්න මේ ඇලෝ වේරා ලිප් බාම් එක. ඉතින් යාළුවනේ දැන් මං ඔයාලට මේක ගාලා පෙන්නන්නම්. ඉතින් මේක ගාපුවාම හොඳ පාටක් එනවා ඔයාලගේ දෙතොල් වලට. මේ බලන්න. හොඳ රෝස පාටක් එනවා. හොඳ ෂයිනි ලුක් එකක් ගන්න පුළුවන් ඔයාලගේ දෙතොල් වලට. මේ බලන්න. හොඳ ෂයිනි ලුක් එකක් තියෙනවා මේකේ. ඉතින් හොඳම බ්‍රෑන්ඩ් එකක් තමයි මේක. ඉතින් ඔයාලා බය නැතුව පාවිච්චි කරන්න කිසිම අතුරු ආබාධයක් ඇති වෙන්නේ නැහැ. කිසිම හානියක් වෙන්නේ නැහැ ඔයාලගේ තොල් වලට. ඉතින් යාළුවනේ දැන් මං ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ ලිප් බාම් එක මං තොල් වල ගාලා එන්න නැහැ. මේ බලන්නකො හොඳ ෂයින් ලුක් එකක් එනවා තොල් වලට. හොඳ මොයිස්චරයිසින් ගතියක් තියෙනවා. ඉතින් ඔයාලගේ තොල් දෙක ටික වෙලාවකින් ලස්සන රෝස පාටක් ගන්න පුළුවන්. මෙන්න මේ ඇලෝ වේරා ලිප් බාම් එක පාවිච්චි කිරීම. මගේ ලස්සන රෝස පාටක් තමයි එන්නේ තොල් වලට.. ඉතින් යාළුවනේ ඔයාලට ඔන්න සුබ ආරංචියක් තියෙනවා. අපේ යාළුවෝ හැමෝම අහන ඔෆර් නැද්ද අක්කි, ඔෆර් නැද්ද අක්කි කියලා. ඉතින් ඔන්න අපි ඔයාලා වෙනුවෙන් ඔෆර් එකක් අරගෙන ආවා. ඉතින් ඔයාලා මේක කඩෙන් මිලදී ගන්නවා නම් මේ වගේ හුඩා බියුටි අයිලයිනර් එකක් මේක රුපියල් 250 300ක් අතර මුදලක් වෙනවා. ඉතින් මෙන්න මේ ඇලෝ ලිප් බාම් එකත් ඔයාලට 250 300ක් අතර වගේ මුදලකට මිලදී ගන්න පුළුවන් කඩෙන් ගත්තොත්. ඉතින් ඔයාලට මේ දෙකම එහෙම මිලදී ගත්තොත් ලොකු මුදලක් යනවා. ඉතින් ඔයාලට අපේ ඔෆර් එක මගින් මේක ෆ්‍රී ලබා ගන්න පුළුවන්. දැන් මං ඔයාලට කියන්නම් අපේ ඔෆර් එක තියෙන්නේ 2025 මාර්තු 17 වෙනිදා ඉඳන් 2025 මාර්තු 23 වෙනිදා දක්වා පමණයි. ඉතින් ඔයාලා අපෙන් 2500 හෝ 2500ට වැඩිව මිලදී ගන්නා ඕනම ඕඩර් එකක් සඳහා ඔයාලට මෙන්න මේ දෙකම ෆ්‍රී ලබා ගන්න පුළුවන්. මෙන්න මේ ඇලෝ ලිප් බාම් එක සහ හුඩා බියුටි අයිලයිනර් එක. ඉතින් ඔයාලා ඔයාලට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් හොඳ බ්‍රෑන්ඩ් එකක් තමයි මෙන්න මේ ඇලෝ වේරා ලිප් බාම් එක කියන්නේ. ඉතින් ඔයාලගේ තෙතොල් වලට කිසිම හානියක් ඇති වෙන්නේ නැහැ, හම යන්නේ නැහැ, ඒ වගේම ඩ්‍රයි වෙන්න බලන්නේ නැහැ, කිසිම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට නිරෝගී ලස්සන තොල් දෙකක් ලබා ගන්නට පුළුවන් මෙන්න මේ ඇලෝ වේරා ලිප් බාම් එක පාවිච්චි කිරීම මගින්. ඉතින් ඒ වගේම තමයි බලන්නකෝ ඔයාලට පේනවා ඇති මේ බලන්න ලස්සන පාටක් ගන්න පුළුවන් රෝස පාටක්. ඉතින් මේ දැන් මං ගාගෙන ඉන්නෙත් මේ ලිප් බාම් එක. ඉතින් ඔයාලා ලිප්ස්ටික් එකක් ගන්න අවශ්‍යම නැහැ. ඉතින් ඔයාලට එක එක ඔය බාල වර්ගයේ ලිප්ස්ටික් වර්ග තියෙනවා. ඒවා ආලේප කරන්න ඕන නැහැ. ඉතින් මේ ලිප් බාම් එක විතරක් පාවිච්චි කරාම හොඳටම ප්‍රමාණවත්. ඔයාලට මං ඉස්සෙල්ලා කිව්වා වගේ. ඉතින් යාළුවනේ ඔයාලගේ තොල්වල තෙතමනය ආරක්ෂා කරගනිමින් ඔයාලගේ තොල්වල අඳුරුභාවය නැති කරගනිමින් ඔයාලගේ තොල් ඩ්‍රයි වෙන්නේ නැතුව නිරෝගී ලස්සන දෙතොලක් ඔයාලට හිමි කරගන්න පුළුවන් මෙන්න මේ ඇලෝ වේරා ලිප් බාම් එක පාවිච්චි කිරීම මගින්. දැනට මං පාවිච්චි කරලා තියෙන ලිප් බාම්ස් වර්ග වලින් මට ලැබුණු හොඳම ලිප් බාම් එක තමයි මෙන්න මේ ඇලෝ වේරා ලිප් බාම් එක කියන්නේ. මේක ඇත්තටම ගොඩක් හොඳයි. දැන් මමත් දැන් මේක ගොඩක් කල් පාවිච්චි කරන්න අරන් ඇත්තටම ගොඩක් හොඳයි. මං ඒකයි ඔයාලට මේක ගැන වීඩියෝ එකකුත් කරන්න හිතුවේ. ඇත්තටම මේ විවිධ වර්ගයේ ලිප් බාම් වර්ග ගෑවුවා මම. ඒ වුණාට ඒවා හරියන්නේ නැහැ. නිකන් තොල් ගම් එක වගේ ඇලෙන්න බලනවා. ඒ වුණාට කිසිම ප්‍රතිඵලයක් එන්නේ නැහැ. මේ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. කොච්චර ගෑවත් ඒක ටික වෙලාවයි රැඳෙන්නේ. තොල් වල ආයේ අර යථා තත්ත්වයට පත් වෙනවා තොල් දෙක. ආයේ ඩ්‍රයි වෙන්න බලනවා. ගමනක් බිමනක් යද්දි මේ වගේ ප්‍රශ්න ගොඩයි. ඉතින් මේ ලිප් බාම් එක ගාලා කිසිම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. දවසම වුණත් ඉන්න පුළුවන්. ඒ විදිහටම තොල් දෙක තියාගන්න පුළුවන්. තොල් ඩ්‍රයි වෙන්න බලන්නේ නැහැ. ඉතින් 100%ක් හොඳයි. 100%ක් මම රෙකමන්ඩ් කරනවා මේක ඔයාලත් පාවිච්චි කරන්න. ඉතින් ඔයාලට ලස්සන රෝස පාට තොල් දෙකක් ලබා ගන්න පුළුවන් මෙන්න මේ ඇලෝ වේරා ලිප් බාම් එක පාවිච්චි කිරීම මගින්. ඉතින් ඔයාලා ඔයාලට මේක පහසු මිලකට අපෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් අපේ පහළින් අපි WhatsApp number එක දාන්නම්. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් මේ පිළිබඳ දැන ගැනීමට අවශ්‍ය නම් හෝම් මොන හරි ගැටලුවක් තියෙනවා නම් අපිට පහළින් දාලා නැත්නම් එන්න අපේ WhatsApp එක පැත්තට. ඉතින් ආයෙත් දවසක මේ වගේ ලස්සන වීඩියෝ එකකින් එනකම් අදට මං ඔයාලගෙන් සමුගන්නම් යාළුවනේ. ඔයාලට සුබ දවසක්. බයි..